යකා සිරි වෙනවා. හඳ එනවා යකෝ අයියෝ. යෝ යෝ කට්ටිය, මොකද වෙන්නේ? ඔන්න ඉතින් මචං අද ප්ලේ කරන්න යන්නේ ටකාෂි නින්ජා වොරියර් කියන මොකද්ද කියන සුපිරිම මොබයිල් බැටල් රොයල් ගේම් එක. හරි බං ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව ගේම් එක ප්ලේ කරන් ගියා. හරි ඕකේ මචං මට සිරි වෙනවා. මේ මොකද්ද මේ මචං? මට සිරි වෙනවා. මොකද යකෝ මේ? මට මචං ඉංග්‍රීසි නම් බෑ. උන්න ඕක තමයි ප්‍රශ්නේ. ඉතින් මචං ඊට කලින් කියන්න ඕනේ මේ වීඩියෝ එක බලන්න කලින් වීඩියෝ එක ලයික් එකක් දාන්න. හරි වරි වරි ෆයින් ගන්න ඕනේ. වරි මට මට හික්කඩි යනවා තව පොඩ්ඩක්. ගම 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 ශක්තියට. මට හික්කඩි යනවා තව පොඩ්ඩක්. මේ ගේම් එකේ හැටියට නම් මචං මූ මාව මරනවා. මෙතන කොහොම මූ මාව මරනවා. මරනවා කියන්නේ මරනවා. හරි. ඕකේ කොච්චර බැඩ්ඩෙක් වුණත් ඕක මාව මරනවා මචං. හරි. තුරු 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 ටු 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 ටු. ඕකේ මචං. හරි. මොකද්ද මේ පෙන්නන්නේ? ඉතින් මචං ඒ වගේම කියන්න ඕනේ චැනල් එකට අලුත් කට්ටිය ඉන්නවා නම් මොකද කරන්න ඕනේ? චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ. හරි බං ඉතින් එළම මොකද්ද බං එන්නේ හඳ අඩු අම්මට සිරි වෙනවා. හඳ එනවා යකෝ අයියෝ අයියෝ හඳ ඇවිල්ලා පිච්ච යකෝ ඒ යකෝ ලංකාවේ ඉවරයි. ලංකාව නෙමෙයි මං දන්නේ නෑ බං. ජපානේ වෙන්නේ නැති නේ. ජපානේ හරි චීනේ හරි එව්ව එහෙම තමයි සුද්දා. දැන් දෙන්න ඕනේ මෙන්න මේක. හරි මචං ඉතින් එළම කියලා අපි ගේම් එක ප්ලේ කරන් ගියා. ඔව් සෙකන්ඩ් බීච් බීච්. මොනවද මන් දන්නේ කියවනවා මට තේරෙන්නේ නෑ මචං. හරි. මොකද්ද ආවේ? හරි මොකක් හරි ආවා මචං මට හිතා ගන්න බෑ. ඕකේ සුද්දා ඉතින් අපි මෙහෙට තමයි යන්න ඕනේ. අම්මට මෙතන ඉන්න එකේ Run. මුට ඉතින් ෂොට් එක දීලා දාමු. ඉතින් ඔයගොල්ලන්ට කියන්න ඉතින් මම මේ ගේම් එක මේ දැන් ගොඩක් පාරවල් ගැහුවා. හරිද මේක දැන් ඊළඟ ගහන ගේම් එක. ඉතින් මං ගේම් ප්ලේ එකක් දාන්න හිටියා. ඉතින් ඔයාලා දැම්මා. හරිද? අර උඩට ගිහලා ෂේප් එකේ ෂොට් එක දෙන්න තියෙන්නේ. එතනත් එකෙක් ඉන්නවා. ෂොට් එක දෙන්න තමයි තියෙන්නේ. එතනත් එකෙක් ඉන්නවා සුද්දා. මෙන්න මූත් එක දැන් පොඩි සටනක් තියෙනවා මෙතන. අම්මට සිරි වෙනවා. ගප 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 හරි. මොකද්ද වෙන්නේ? හරි හරි හරි. මොකක් හරි ආව මචං මේ ක්ලෝස් ක්ලෝස් ගප. ඒ ප්‍රයි සදා සොත්ති තනිකඩය මචං. තනිකඩය තනිකඩය තනිකඩය. හරි බං ඉතින්. ආ මෙතනත් එකෙක් ඉන්නා. මුටත් ෂොට් එක දීලා දාමු. මෙයාට හරි එයා ඉවරයි. සදා සොත්ති තනි කඩයිනේ. හරි බං ඉතින් එළව කියලා. මෙන්න මේ වාසේ තියෙනවා මචං එක එක ඒවා. ඒවා කඩ කඩ බලන්න ඕන. තුරුට අම්මට සිරි වෙනවා අම්මට. මේ මොකද බං මේ? හරි එයාලා ෂොට් එක දෙමු මචං. ඒ ඉවරයි. මෙතන මොකක් හරි තියෙනවා කියලා මට පේනවා. මොකද්ද මේ? ආ මොකද්ද එකක් තියෙනවා. ඕකේ තියෙන්නේ මචං සල්ලි. හරි සල්ලි සල්ලි. දෙයියන්ගේ මල්ලි. What? සල්ලි සල්ලි දෙයියන්ගේ මල්ලි. හරි. ඉතින් මචං ගේම් එක ප්ලේ කරන් යන් අපි ගැම්මටම. මෙතන ඉතින් ගේම් එක සේව් කරන්න පුළුවන්. ඒ වුණාට අපි මෙතන සේව් කරලා නෑ මචං. මෙතන සේව් වෙන්නේ නෑ. සේව් කරන්නේ නැත්නම් මොකද කියලා අහන්න එපා. මේ තමයි මේ ගේම් එකේ පාර්ට් 1 එක හින්දා. ඉතුරු ඒවා ගහනකොට. කරදරයිනේ. මං මේක නවත්තන්න නෑ. ඉතින් මෙයා වෙනවා මචං. ගහ ගහනකොට ඔව් ඉවරයි. ඒත් මචං සදා සොත්ති තනිකඩයි. වෙන මොනවා තියෙනවා සල්ලි. ටුරු ටු මෙතන පෑන්න. මෙතන ඉන්නවා මචං එකෙක්. උටත් ඉතින් ෂොට් එක දෙමු. එහෙන් ගිහලා දෙන්න බෑනේ. මට හීකඩු යන කවුද ඉවරයි ඉවරයි සදා තුති තනිකඩයි සදා තුසි සොත්ති තනිකඩයි. අම්මට පොඩ්ඩක් පොඩ්ඩක් මට මුලින්ම කියන්න දැන් යනකොට මූ හිටියද? යනකොට මූ හිටියද? ඔන්න ඕන කරන්න බැරි. දා ඉඳ උඹට. සක්කිලියා උඹට නම් මේ කතා කරේ. ඊ මැරුණේ ගියෝ ගහපන් ඔකට. ය උපරයි එයත් මචං සදා සොත්ති තනිකඩයි. මේ කවුද මේ? වරේ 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 පයින් ගන්න වරේ. යා ඉවරයි. චන්ද්‍රපාල මම තමයි මචං චන්ද්‍රපාල කියලා හිතුවේ. මෙයාටත් ඉතින් ෂොට් එක දෙමු. ඒ ඉවරයි. අබියෝ මගේ මේ නැවිලේ ඉඳලම කොන්ද නැවෙනවා බං. නැවිලා නෙමෙයි කොන්ද රිදෙනවා. ඒ මොකුත් නෑ මෙහෙට යන්න බෑ මචං. ගේම් එක ඕන මේ සේව් කරන්න පුළුවන්. ඒ වුණාට මං එහෙම කරන්නේ නෑ. මෙයාටත් ෂොට් එක ඉවර නෑ. ආ ඉවරයි සදා. එයාත් මචං මොකද්ද උනේ යා සදා සොතිත් තනිකඩ. එයා මතක් කරන්න බැරුණා මචං. මේ වීඩියෝ එක තව බලනවා. වීඩියෝ ලයික් එකක් දාන්න. ගෙඩිය වගේ ඉන්නවා නේද? සක්කිලිය උඹට මම මේ කතා කරන්නේ. වීඩියෝ එකට ලයික් එකක් දාපන්. හරි. මෙතන ඉන්නවා සටන් කරන්න පොඩි එකෙක්. පොඩි එකෙක් නෙමෙයි හරි ලොකු එකෙක් ඉන්නවා. අම්මට හුණු මොකද්ද මල්ලි? මොකාද මල්ලි? Fuck, what? Oh my God! Wow! The fuck, man? Fuck you, man. ටක් මොකක්? ටකු ටකු නම නම අයියෝ මු කැත නමක් බං උඹලා අම්මා තාත්තට නම් දාන්න තේරෙන්නේ නැද්ද කියලා? දැන් සිරි නෑ අම්මට සිරි. මෙයා නම් පොඩ්ඩක් දරුණු කාරයෙක් වගේ. දරුණු වුණාට මට මොකද බෑ? මට හික්කඩු යනවා. ගහපන් ගහපන් ඕකට ගහපන් ගහපන්. එයා ඉවර කරන්න මචං මට යන්නේ අවුරුදු 450 නෙමෙයි තව විනාඩි 2යි. ඔන්න බලන්න තව විනාඩි 2කින් මෙයා ඉවරයි. ඉවරයි. තව විනාඩි 2කින් මචං මෙයා ඉවරයි. මට හිතෙනවා මං ඉවර වෙන සීන් එකක් තියෙන තව විනාඩි 2කින්. මට සිරි වෙනවා මගේ ලේ නෑ. ලේ නෑ වෙන්නයි. ලේ නෑ වෙන්නයි. ඉවරයි ඉවර කරන්න තමයි මං හදන්නේ. කෙපි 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 පුති කෙපි පුති. ඔඩු මං ඉවරයි මං ඉවර නැද්ද? එයා ඉවරයිද? මං ඉවරයිද කියලා දන්නේ එයා ඉවරයි. අඩෝ මං මේ දේ චුට්ටම චුට්ටක් තියාගෙන මූ මැරුවේ හරිද? සබාතොත්ති සොත්ති තනිකඩයි මචං යා. සබාතොත්ති තනිකඩයි මචං යා. එයා ඉවරයි. අම්මට දෙරි අර ඌ ළඟ තිබ්බ කඩුව දැන් අන්බ්ලොක් වෙලා තියෙන්නේ. ඔකේ සුද්ද. අම්මට දෙරි ලේ නෑනේ. ලේ නැති සීන් එකක් තියෙන්නේ. ඉතින් එයා ආයි මේ වෙනවා. හරි සුද්ද මේ. ඕකේ මචං. මොකද්ද මේ හිතන්නේ මේ. ඉතින් මචං ඒ වගේම කියන්න ඕනේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යෙන්. තාම වීඩියෝ එක බලන කියන වීඩියෝ එකට කැමති කියන එකනේ. අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම මට කැමති කට්ටිය ඉන්නවා නම් වීඩියෝ එක චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද ඉවත් එක දිගට මං ගේම් ප්ලේ දානවා. සුපිරි ගේම් ප්ලේ දාන්නේ මචං. ඉතින් ඔහෙම තමයි. හරි සුපිරි ගේම් ටිකක් අරගෙන තින්නේ. ඒ ටික ඉස්සරහට දෙන්නම්. ආ ඉතින් සුපිරි ගේම් ටිකක් තියෙනවා. ඒ ඉස්සරහට දෙන්නම් මචං. හරිද? අනිවාර්යෙන් දෙනවා. හරිද? ඉස්සරහට horror full game play, battle royale games ගොඩක් දුරට ඊළඟට වැටෙන ගේම් ප්ලේ එක තමයි Rock Hero Vice Town game එකේ ගේම් ප්ලේ එකක් වැටේ ඊළඟට ගොඩක් දුරට. ඒව එහෙම තමයි මෙතන පැනන් වන් ෂොට් එකේ පයින් ආ පැන්න මචං. වෙන්ද නම් මට ඔතන වන් ෂොට් එකේ පයින්න බැරි වෙනවා. මෙතන මොනවද තියෙනවා මචං? මෙතන මොනවද තියෙනවා? මෙතන කඩු මචං මචං. අම්මට සිරි අපරාධ බං ඒක කැඩුවේ. මේ සක්කිලියා දැක්කනේ අම්මට හොක්කා. ඉඳ ඉඳ උඹට ඉඳ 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 උඹට සක්කිලියා උඹට මම මේ කතා කරන්නේ. අම්මට අපිට මචං අර ෆ්‍රී ෆයර් එකේ වගේ මේකෙත් අර බෝල් බෝල් නෙමෙයි බං මොනවද කියන්නේ? මෙඩි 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 නේද? මෙඩි ඔව් මෙඩි වෙන්න ඕනේ. හරි දැන් මං සුපර් නින්ජා කෙනෙක් වෙලා ඉන්නේ මචං. සුපරි නින්ජා. සුපරි නින්ජා පොඩ්ඩක් ඉන්න ගයිස්. හරි බං ඉතින් එළම කියලා අපි ගේම් එක ප්ලේ කරන් යන්. ඔකේ සුද්දා. එතන මොනවද තියෙන්නේ? අම්මට සිරි අම්මට සිරි මෙතන මොනවද තියෙන්නේ? අර සල්ලි බං සල්ලි සල්ලි දෙයියන්ගේ මල්ලි සල්ලි සල්ලි දෙයියන්ගේ මල්ලි කියනවනේ මචං. ඒක හින්දාමත් දන්නේ නෑ. ඕනේ. මට සිරි වෙනවා ඈ. ඉතින් ගයිස් ඒ වගේම චැනල් එකට කැමති කට්ටිය ඉන්නවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපන් හරිද අනිවාර්යෙන්. අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න සුද්දා. අරූ දැක්කලු අරූ දැක්කලු. ඔයා දැක්කට මට මොකෝ හලෝ. ඒ අපරයි. බරයි සුද්දා. එතන කවුද? වරේ වරේ වලේ වැටෙද? වරේ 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 අන්න උගෙම බලන ඌම කනද? අර සිරාටම උගෙම බලන ඌම ගෑවා හරිද? ඕකට තමයි කියන්නේ. ඔකේ සුද්දා මෙන්න මේවත් අපි කඩලා බලමු. මේ ගින්දරට යන්න බෑ හරිද? ඒ ගින්දරේ හිටියාමත් මේ පිච්චෙනවා. පිච්චිලා මේ ලේ අඩු වෙනවා. හරි සුද්දා. ඕකේ ගයිස් ඉතින් මෙතනත් තියෙන සුද්ද එකේ එහෙනම් ඉවරයි. ඉවරයි. මෙතනත් තියෙනවා මචං නිදන් පෙට්ටියක්. අපි ඒකක් ගමු. ඉතින් මචං ඒ වගේම කියන්න ඕනේ චැනල් එකට අලුත් කට්ටිය නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපන් මචං. අද ඉතින් පොඩ්ඩක් දිග ගේම් ප්ලේ එකක් වෙයි සුපිරියක් වෙයි. ඉතින් කියන්න බැරි නෑ මේ ගේම් එකට කැමති කට්ටිය ඉන්නවා නම් පල්ලෙහා කමෙන්ට් බාර් එකේ දාලා තියෙනවා ඩවුන්ලෝඩ් ලින්ක් එක අරන් ප්ලේ කරලා බලන්න පුළුවන්. හරි සුද්දා ඉතින් ගන්න බෑ ගන්න බෑ ලෝ හරි සුද්දා. දැන් මොකද්ද තියෙන්නේ මේ මොකද්ද තියෙන්නේ නේද? සමහර මේ වගේ ඒවාට ගැහුවම මේ අපේ ලේ අඩු වෙනවා. මේකට නම් අඩු වෙන්නේ නෑ. හරි සුද්දා පොඩි පිටේ සද්ද එනවා නම් ගණන් ගන්න එපා. මෙතන මෙතන නගිමු. එතනට නැග්ගා. ඕකේ සුද්දා. දැන් නැගගත්ත කොහොම හරි. අම්මට දෙන්නේ මෙතනින් පයින්න සුද්දා තියෙන්නේ කොහොම හරි. ඈතට පැනලා තියෙන්නේ මෙතන පැන්න සුද්දා. එයා නවත් දන්නේ නෑ තියෙන්නේ.. අම්මා සිරි අපිට කිට් එකක් හම්බුණා සුද්ද සුපිරි. හරි හම්බුණාලු. අපි ඒක දාගෙන යමු කිට් එක. හරි ඒක දාගත්තා. හරි සුද්දා මගේ කටාන හෙල්ලුණා නම් ගණන් ගන්න එපා. කොහොමද? ඕකේ සුද්දා. ඉතින් දැන් මේක අපි අරින්න තමයි තියෙන්නේ. දෙක්කනේ. ඒවා එහෙම සුපිරියටම දීලා තියෙන්නේ. හැබැයි යන්නේ ඒ ලොක් එක අරින සීන් එක නම් එහෙම කැතයි. හරිද? එහෙම දාන එක අවුල්. මේ වගේ නින්ජා ගේම් එකක එහෙම දාන එක නම් අවුල් සුද්දා. මම ඉතින් මෙන්න මෙතන සක්කිලෙක් ඉන්නවා. ඕර ගමු. අපි ඒ ගාව ලේ පොඩ්ඩක් තියෙනවා. අපි ඒ ටික ගමු බොමු. දැන් ඔතන ඉන්න මචං අමාරු කාරයොත් දන්නේ නෑ. කොහරි හරි ඉන්නවනේ බං. අපි ලේ අඩු කරගන්න බෑ. ලේ ලේ අඩු කරගන්න බෑ. ඒ ප්‍රයිස්. ලේ නම් චුට්ටක්වත් අඩු වුණේ නෑ හරිද? සුපිරියක් තමයි. ඕකේ සුද්දා. හරි බං ඉතින් දැන් අපි දැන් ඉන්නවා තව එකෙක් එක්ක සටන් කරන්න මෙන්න මෙතන ඉන්නවා සක්කිලියෙක්. ඔයත් එක්ක ඉතින් සටන් කරන එක නම් ඊසි මචං මට නම්. ඊසි වීසි නෝරි බෝසි. ඌත් එක්ක නම් සටන් කරන එක ඊසි හරිද? ඊසි හරිද? මූ නම් ඉතින් කරලා බලන්න. ටකාෂි මොකද්ද කියන්නේ උඹ? අනේ පලයන් බලන්න. මං වගේ ගේම් එක ඇතුලේ නම් දාන්නේ අනේ පලයන් බලන්න කිය. කනක් කැවුම් ගමන්. මෙයාව ඉවරයක් කරමු මචං. මෙයාගෙන් අපිට කිසි වැඩක් නෑ. මෙයාව නම් ඊසි හරිද? මෙයාව ගහලා දාන එක මෙයාට අපිට හරි ඊසි වැඩක්. මෙයා මරන එක නම්. ඔයගොල්ලොත් මේ ගේම් එක ගන්න කැමති කෙනෙක් නම් පල්ලෙහා කමෙන්ට් බාර් එකේ දාලා දෙන්නම් ගේම් එකේ ඩවුන්ලෝඩ් ලින්ක් එක. ඉතින් අරන් ප්ලේ කරලා බලන්න සුද්දා. වැඩේ කියන්නේ මචං. මෙන්න මෙතන ඉන්න අමාරුකාරයෙක්. අමාරු කියන්නේ පට්ටම අමාරුයි සුද්දා. අමාරුයි සුද්දා. යා යාන්ඩි යෝකෝ. යාන්ඩි යෝකෝ තමයි මේකේ නම. පට්ටම අමාරු මේ කිව නම් පරද්දන්න. මේකට වඩා ඉතින් අමාරු කාරයෝ අපි පැරද්දුවා. ඒ කිව නම් පරද්දන එක මට ඊසි. ඊසි කියන්නේ මචං ඊසි පීසි නෝටි පෝසි. මොකද මේ? මෙයාව නම් පොඩ්ඩක් පරද්දන්න අමාරුයි. මම එයාට ෆෝකස් ගාලා ගහන්න තියෙන. එයා මේ යන්න යන්න මේ එහාට වෙනවා. ඔන්න ඕවට අහු වුණොත් තමයි ඉතින් කෙලවෙන්නේ. මෙයාව නම් ඉවර කරන එක මට ඊසි පීසි නෝටි පෝසි. ගොඩක් ගේම් ප්ලේයර්ස් ලට මේක මං දැක්කා YouTube එකේ දාගෙන මෙයාව නම් අමාරුයි. එයාට මට නම් අමාරුවක් නෑ කිසිම. ලේ නෑ වෙන්නයි ලේ නෑ වෙන්නයි ඉවරයි. මෙයාව ඉවර කරන්න මට යන්නේ විනාඩි 2ක් වගේ. අඩෝ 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 ඒ පාර නම් මං ඉවරයිද ඔහේ? කමක් නෑ සුද්දා, මෙයා නම් නින්ජලාගේ කින්ද කොහේ? කමක් නෑ සුද්දා, මෙයා ඉවර කරන්න. ඔරය මොකද්ද බං ඒ? හරි ගයිස්, මට වැඩි කතා කරන්න වෙලාවක් නෑ. මෙයා මේකෙත් එක ටක් ගාලා ගහපන්. මේ කියනනම් ඊසි හරිද? ඊසි කියන්නේ මචං ඊසි කියන්නේ ඔන්න එයා ඉවරයි. තව චුට්ට වෙලාව එයා ඉවර වෙන්න. හරි සුද්දා. ඔන්න මචං එයාත් ඉවරයි. හරිද? එයාවත් ඉවර කරා. එයාගෙන් නම් ගොඩක් හම්බුණා මේවා. හරි සුද්දා, ඉතින් දැන් මං යන්න ඕනේ මේ තමයි මං හිතන විදිහට. මේ කඩන්න පුළුවන් බලන්න ලේ ලේ අඩු. ඕකේ ගයිස්, ඉතින් අපි දැන් මේක ඇතුළට යන්න ඕනේ. අපි බලමු මේවා කඩලා මොනවද තියෙන්නේ කියලා. ඒක මොකුත් නෑ. අයියෝ මං ඇතුළට ගියානේ.. හරි කමක් නෑ සුද්දා. ඔඩු ගහපන් ඕකට. එළපන් එළපන් ගහපන් ගහපන් ගහපන්. හරි සුද්දා, ඉතින් අද ගේම් ප්ලේ එක මම මෙතනින් නවත්තනවා. මම මෙන්න මෙතන මේ සේව් කියන එක දීලා ක්ලෝස් කරනවා. හරි දැන් ඉතින් අද ගේම් ප්ලේ එක ඉවරයි. ඉතින් පාර්ට් 2 එක පටන් ගන්න අපි මෙතන ඉඳන්. ඉතින් පාර්ට් 2 එක මෙතන ඉඳන් අපි පටන් ගමු ඉස්සරහට. එහෙනම් ඉක්මනට මේ ගේම් එකේ පාර්ට් 2 එක ගේන්න. ඉතින් මේ පාර්ට් 1 ඉතින් ඊට කලින් කියන්න ඕනේ චැනල් එකට අලුත් කට්ටිය ඉන්නවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එක ලයික් එකක් දාන්න, ඔයාගේ කාලකන්ණියට යාළුවට බලන්න මේ වීඩියෝ ෂෙයා කරන්න, ඒ වගේම කමෙන්ට් එකක් දාන්න. කැත කැත කමෙන්ට් දාන්න බෑ හරිද? හරි බං ඉතින් එනම කියලා. අද මං ගිහින් එන ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. එහෙනම් කොල්ලෝ අපි.